අනේ ඩල්සි, ගොඩ දවසකින් නේ අපි දෙන්න මුණ ගැහුනේ. අපි බලයි. ආ පුතා වොෂ්රූම් එකට ගිහිල්ලා හෑන්ඩ් හොඳට වොෂ් කරලා වතුර හොඳට ෆ්ලෂ් කරලා එන්න ඕනේ. බයි ඇන්ටි. මං ඉතින් එළි වෙච්ච වෙලේ ඉඳන් කුක්. කුක් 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 තමයි. මේගොල්ලෝ ඉතින් ස්කූල් යවන්නත් එපා ඩල්සි. ඔය බොරු ඇන්ටි. අම්මා නෙමෙයි උදේට කුක් කුක් කියන්නේ. අර අල්ලපු ගෙදර කුකුළා. අයියෝ. මෙතනින් පලයන්. පුතා හොඳට වතුර ෆ්ලෂ් කරාද? ෆ්ලෂ් කළා, ෆ්ලෂ් කළා අම්මී. කක්කි එකත් ආවේ ස්විමින්. අයියෝ මීට හොඳයි තොප ඉතින් මාර කෑවා කෑවා.